මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔන්න අපි අද මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ ඔයාලට කට්ටියම එකතු වෙලා පාටියක් දාන වෙලාවට, ෆිල්ම් එකක් බලන වෙලාවට ඉක්මනින්ම හදාගන්න පුළුවන් ඉතාමත් රසවත් ටිකක් සැර බයිට් එකක්. මේ බයිට් එක හදාගන්න අපි අද භාවිතා කරන්නේ තම්බාගත් බඩිරිඟු. ඒ සඳහා අවශ්‍ය දේවල් තමයි මෙතන තියෙන්නේ. මුලින්ම තම්බාගත් බඩිරිඟු කරල ටූත්පික් එකක දිගට වඩා අඩු ප්‍රමාණයට කොටස් වශයෙන් කපා ගන්න. දැන් මේ කපාගත් රවුම් කොටස් දෙකකට වෙන් කරගන්න. ඊට පස්සේ බඩිරිඟු ඇට පේලි එකට වෙන විදිහට මේ ආකාරයට ටූත්පික් ටික කසා ගන්න. ඊට පස්සේ මේ පේන විදිහට අපි ටූත්පික් ගසාගත් බඩිරිඟු ඇට පේලි වෙන් වශයෙන් ගලවා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි ගලවාගත් බඩිරිඟු ඇට ටික. ඊළඟට භාජනයක් ලිපේ තියලා එයට බටර් ටික එකතු කරගන්න. බටර් එකතු කරගත්තාට පස්සේ අපි ගලවාගත් බඩිරිඟු ඇට මෙයට එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරගන්න. දැන් මෙයට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරන්න. ලුණු එකතු කරාට පස්සේ මිරිස් කුඩු හැඳි භාගයක් පමණ එකතු කරගන්න. මේ සඳහා බැදපු නැති රතු පාට මිරිස් කුඩු එකතු කරන්න. ඊළඟට කෑලි මිරිස් හැඳි දෙකක් පමණ එකතු කරගන්න. සැර වැඩියෙන් අවශ්‍ය නම් වැඩිපුර කෑලි මිරිස් එකතු කරගන්න. කෑලි මිරිස් එකතු කරාට පස්සේ හොඳින් කලවම් කරමින් මිනිත්තු කිහිපයක් බඩිරිඟු ඇට ටික බැදෙන්න දෙන්න. දැන් මෙයට තක්කාලි සෝස් එකතු කරන්න. තක්කාලි සෝස් එකතු කරන විට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට තක්කාලි සෝස් එකතු කරගන්න පුළුවන්. තක්කාලි සෝස් එකතු කරගත්තාට පස්සේ ගින්දර අඩු කරලා මිනිත්තු 2ක් පමණ තබන්න. හොඳයි. දැන් අපේ බඩිරිඟු බයිට් එක හදලා ඉවරයි. මේ බඩිරිඟු බයිට් එකේ රස කොහොමද කියලා පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යන්න ගොඩාක් ප්‍රයෝජනවත් වෙන නිසා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම තාමත් අපව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.